ලංකාවේ බැංකුවටම සල්ලි ගන්න පුළුවන් සුපිරි සයිට් එකක්. ඉතින් අදත් ඔයාට අපේ මේ බලන වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ලින්ක් එක ටච් කරගෙන ගියාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ ස්ක්‍රීන් එකේ මෙන්න මේ වගේ ඉස්සෙල්ලම රෙජිස්ටර් වෙන්න තමයි තියෙන්නේ. මෙතන රෙජිස්ටර් වෙන්න නම් ඔයා කරන්න ඕන ඔයාගේ මොබයිල් නම්බර් එක මෙන්න මෙතනට ලබා දෙන්න බිංදුව නැතුව. ඊට පස්සේ පාස්වර්ඩ් එකක් ලබා දෙන්න. මෙන්න මෙතන කොටුවක් ඇතුලේ අංක හතරක් තියෙනවා. මෙන්න මේ අංක හතර මෙතන ටයිප් කරලා ගිණුම විවෘත කරන්න කියන තැන ටච් කරගන්න. ටච් කරාට පස්සේ ඔයාට මොබයිල් නම්බර් එක දීලා පාස්වර්ඩ් එක දීලා ලොගින් වෙන්න පුළුවන්. ලොගින් වුණාට පස්සේ ඩෑෂ්බෝඩ් එක මෙන්න මේ ආකාරයෙන් බලා ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට මෙන්න මේ වගේ නොටිෆිකේෂන් එකක් එනවා. ලොගින් වුණාට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් නිල ටෙලිග්‍රෑම් චැනල් එක කියලා එකක් තියෙනවා. මේක ටච් කරගන්න. ඉතින් මෙතනදී ඔයාට මගේ ලින්ක් එකෙන් රෙජිස්ටර් වුණා නම් රුපියල් 200ක් මේ වෙද්දී ඔයාලට ලැබිලා තියෙනවා ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එකේ. හරි මෙතන ඕකේ බටන් එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩෑෂ්බෝඩ් එකේ මෙන්න මේ විදිහට මෙන්න මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් තැන්පත් කරන්න කියලා. ඉතින් ඔයාලට මේකේ මුදල් තැන්පත් කිරීමක් කරන්න ඕන. ප්ලෑන් එකක් මිලදී ගන්න ඕන. ඊට පස්සේ තමයි ඔයාලට ඉන්කම් එකක් ප්‍රොෆිට් එකක් ලැබෙන්නේ. හරි අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මෙන්න මෙතන පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මෙතන තියෙනවා රුපියල් 1000 ඉඳලා පැකේජ් ඒවා. ඉතින් පල්ලෙහාට ගියාට පස්සේ අන්තිමට තියෙන්නේ ලක්ෂ තුනේ පැකේජ් එකක්. ඉතින් අපිට ලොකු පැකේජ් එකක් ගන්න අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් දවසකට රුපියල් 2000ක මුදලක් ගන්න පුළුවන් පැකේජ් එකක් අපි බලමු. දිනපතා ආදායම 400ක් ලැබෙනවා රුපියල් 2500 පැකේජ් එකට. රුපියල් 5500 පැකේජ් එකට 910ක් ලැබෙනවා. ඉතින් අපිට හොඳයි මේ රුපියල් 5500 කියන පැකේජ් එක. ඉතින් ඔයාලට මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න නම් මෙන්න මෙතන තියෙනවා තැන්පත් කරන්න කියලා. මේක ටච් කරගන්න. මෙතනට ගියාට පස්සේ අදාළ මුදල මෙතනින් ඔයාලට රුපියල් 5500 සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඉදිරියට යන්න කියලා. මේක ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ මේ අංකෙට රුපියල් 5500ක් දාලා ඔයාට පුළුවන් ඒකේ ස්ක්‍රීන්ෂොට් එක මෙතනට අප්ලෝඩ් කරලා කන්ෆර්ම් බටන් එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ පල්ලෙහාටම ගිහිල්ලා රුපියල් 5500 පැකේජ් එක සිලෙක්ට් කරගෙන මිලදී ගන්න කියන තැන ටච් කරන්න. මේ විදිහට මිලදී ගන්න කියන තැන ටච් කරාට පස්සේ දැනට මගේ විශේෂය පෙන්වන්නේ නෑ. නමුත් ඔයාට මුදල් තැන්පත් කරලා ඔයාට පුළුවන් මේ විදිහට මිලදී ගන්න කියන තැන ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් මුදල් ඉවත් කරගන්න පුළුවන්. මෙතන ටෙලිග්‍රෑම් ගෲප් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ආරාධනා ක්‍රියාවලිය කියලා එකක් තියෙනවා. මෙතන ටච් කරන්න. ඉතින් ඔයාට මේ කණ්ඩායමක් හදාගන්න පුළුවන් ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා, ඒ කියන්නේ ඔයා මේ ටීම් එකට 5 දෙනෙක් ගෙනාවොත් රුපියල් 50ක් ඔයාට ගෙවනවා. 10 දෙනෙක් ගෙනාවොත් රුපියල් 100ක් ගෙවනවා. 150 දෙනෙක් ඔයාගේ ලින්ක් එකෙන් රෙජිස්ටර් වුණොත්, 20ක් රෙජිස්ටර් වුණොත් රුපියල් 150ක් ලැබෙනවා. ඉතින් මෙතන ඩිපොසිට් කරාට පස්සෙත් ඔයාට මුදල් ගෙවනවා. 5 දෙනෙක් ඩිපොසිට් කරොත් එහෙම රුපියල් 1000ක් ගෙවනවා. 15 දෙනෙක් ඩිපොසිට් කරොත් රුපියල් 1000ක් ගෙවනවා. ඒ විදිහට ඉන්කම් එකක් එතනින් ලබා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාට මුරපදේ වෙනස් කරන්න පුළුවන්, බැංකු ගිණුමක් ඇඩ් කරන්න පුළුවන්. මෙතන පෙන්වන්න කියන තැනින් බෙදා ගන්න කියන තැනින් ඔයාට ටීම් එකක් හදා ගන්න පුළුවන්.